backstop YouTube channel එකට අදත් ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔයාට Telegram account එකක් තියෙනවද? ඔන්න තියෙනවනම් නියම chance එකක් තියෙනවා. ඔයාට Telegram account එක හරහා සල්ලි ලබා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි අද video එකෙන් අරගෙන ආවෙලා තියෙන්නේ. මේවා miss කරගන්න එපා. ඉතින් මේ වගේ දේවල් වලින් ඔයාට පුංචි මුදලක් ඔයාලගේ අතට ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ අද මේ අරන් ආවෙලා තියෙන්නේ Telegram එක හරහා අපිට සල්ලි ලබා ගන්න පුළුවන් airdrop එකක්. මේ airdrop එකේදී අපිට points වගේක් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේක ලැබෙන විදිය කිව්වොත් එහෙම ඔයගේ Telegram එක අවුරුදු 2 3 4 වගේ ගොඩාක් පරණ එකක් නම් ඔයාලට ලැබෙන coins ප්‍රමාණය වැඩි. මේ coins තවමත් exchange කරලා අපේ අතර ගන්න පුළුවන් හැකියාව නැහැ. ඉස්සරහදී මේක list කරොත් එහෙම අනිවාර්යෙන් ලොකු commission එකක් අපිට ලබා ගන්න පුළුවන්. ඒ නිසා miss නොකර මේ airdrop එක complete කරලා තියාගන්න. ඔයාලට අවුරුදු 5කට වැඩි පරණ Telegram account එකක් තියෙනවා නම් ඔන්න ඉතින් මේ chance එක miss කරගන්න එපා. කොහොමද මේ කියන විදිහට සල්ලි ගන්නේ? කොහොමද Telegram account එකෙන් මේ විදිහට commission එකක් ලබා ගන්න කියලා video එක ඇතුළට ගිහිල්ලා කරන විදිය මම කතා කරන්නම්. වීඩියෝ එකට යන කලින් මතක් කරන්නම්. ඔයාලා තාමත් මගේ channel එකට අලුත් නම් channel එක subscribe කරලා එකතු වෙන්න. එතකොට ඉස්සරහටත් මේ වගේ videos බලන්න පුළුවන්. ඒ වගේම video වල like එකක් දාන්න, comment එකක් දාන්න, යාළුවොත් එක්ක share කරගන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු video එකට. අනිතින් මගේ වීඩියෝ එකේ කටේ කමෙන්ට් කරන තැන සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්න මේ විදියට ටුඩේ වෙබ්සයිට් කියලා වෙබ්සයිට් ලින්ක් එකක් දාලා තිනවා. ඔයා මුලින්ම මෙන්න මේ වෙබ්සයිට් ලින්ක් එක උඩ එකපාරක් ටච් එකක් දෙන්න. රයිට් ඉතින් ඒ විදියට ටච් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකින් ඕපන් වෙනවා. මේ වෙබ්සයිට් එකේ මම වීඩියෝ එකට දාලා තියෙන thumbnail එක වඩ බලා ගන්න පුළුවන්. මේ thumbnail එකේ පල්ලෙහා join dots කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේක උඩ ටච් කරන්න. මේක උඩ ටච් කරාට පස්සේ කෙලින්ම Telegram map එකෙන් තමයි ඕපන් වෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි ඔයාලට මෙන්න මේ airdrop එකේදී join වෙන්න තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේක කරන්න ඔයාලට Telegram account එකක් තියෙන්න ඕන. ඔයාලට මේ වෙද්දි Telegram account එකක් නැත්තම් Play Store එකට යන්න ගිහිල්ලා Telegram app එක download කරගන්න. App එක download කළා අනිවාර්යයෙන්ම ඔයාලා මේකට join වෙන. ඒ වගේම මතක් කරන්න ඕන සමහර අය එයාලගේ Telegram එකට username එකක් දාගෙන නැහැ. Username එකක් ඔයාලා දාලා නැත්තම් මේ airdrop එකට join වෙන්න බෑ. ඉතින් ඒ නිසා මම කියලා දෙන්නම් ඔයාලා කොහොමද ඔයාලගේ Telegram එක හදාගත්තට පස්සේ username එකක් දාගන්න කියලා. රැඩිනේ දැන් මේ විදිහට Telegram app එක open කරගත්තට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් මේ app එකේ උඩ මෙන්න මෙතන ID 3ක් තියෙනවා. මෙන්න මේ ID 3 උඩ එකපාරක් ඔයා touch එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට ආව අරගෙන එනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා setting කියලා icon එකක්. මෙන්න මේකට යන්න. ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන username කියලා. මෙන්න මේ username කියන තැන touch කරගන්න. touch කරගෙන ඔයාට කැමති username එකක් මෙන්න මෙතනින් type කරගන්න පුළුවන්. කැමති username එකක් type කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩ හරිය touch කරන්න. එතකොට මේ username එක මෙතෙන්ට ඇඩ් වෙනවා. ඉතින් අනිවාර්යෙන් යූසර්නේම් එකක් නැත්නම් යූසර්නේම් එකක් දාගෙන තමයි ඔයා මේ ආඩ්‍රොප් එකට ජොයින් වෙන්න ඕන. ඉතින් දැන් අපි බලමු මේ ආඩ්‍රොප් එකෙන් කොහොමද අපි මේ කියන විදිහට මේක කරන්නේ. කොහොමද මේ කියන විදිහට මේ ආඩ්‍රොප් එකෙන් අපි මේ කියන කොයින් එක ලබා ගන්න. මේ Telegram එක හරහා කොහොමද මේ කියන මේ ආඩ්‍රොප් එකෙන් ලබා ගන්න තියෙන කොයින් එක ලබා ගන්න කියලා මම දැන් කියලා දෙන්නම්. රැඩිදින් මෙන්න මේ විදිහට let's go කියලා මේක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ එකක් එනවා. දැන් ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ චුට්ටක් වෙලා යනකම් මේ විදිහට ලෝඩ් වෙනවා. ඉතින් ඒක ලෝඩ් වෙනකම් ඔයා චුට්ටක් වෙලා ඉන්න ඕනේ. ඉතින් මේ විදිහට ලෝඩ් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. පල්ලෙහෙන් එනවා continue කියලා වචනයක්. ඉතින් මෙන්න මේක උඩ ආයක පාරක් ටච් එකක් දෙන්න. මේක උඩ ටච් එකක් දුන්නාට පස්සේ මේ වගේ තැනකට එනවා. දැන් ඔයා මෙන්න මේ පල්ලෙහා තියෙන continue කියන icon එක උඩ එක පාරක් ටච් කර ගන්න ඕන. ඉතින් මේක උඩ ටච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ විදියට ඔයාට අදාළ ලැබුණ points ප්‍රමාණය මෙන්න මෙතනින් ඔයාට පේනවා. දැන් මෙතන continue icon එක ටච් කරගත්තට පස්සේ මෙන්න මේ විදියට මෙන්න මේක ඇතුළට ආව අරගෙන එනවා. ඉතින් මෙන්න මේ විදියට ඔයාට ඔයාගේ පරණ Telegram එකක් තියෙනවා නම් මේ විදියට coins ලබා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මගේ Telegram account එක නම් එච්චර පරණ එකක් නෙමෙයි. මගේ Telegram එකට අදාළව මට ලැබුණේ points 838ක් වගේ ප්‍රමාණයක්. ඉතින් මෙන්න මේ dots කියන coin එකකින් තමයි අපිට මේ coins හම්බ වෙන්නේ rewards විදිහට. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මේක අරගෙන තියාගන්න. ඉතින් ඔයාගේ අවුරුදු 5ක් 4ක් වගේ පරණ Telegram account එකක් තියෙනවා නම් ඉතින් ඒකෙන් log වෙලා බලන්න ඔයාලට ලොකු points ප්‍රමාණයක් හම්බ වෙයි. ඉතින් මගේ නම් එච්චර පරණ නැති නිසා මෙන්න මේ point ප්‍රමාණය තමයි හම්බ වුනේ. ඉතින් මේක ඉස්සරහදී අපිට exchange කරගෙන අත්තර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ නිසා miss කරගන්න. ඉතින් මෙයාලගේ ප්‍රොජෙක්ට් එකට මේ වෙද්දි X account එකක් එහෙමත් ඕපන් කරලා තියෙනවා. ඉතින් දැන් මේක අපිට බය නැතුව කරන්න පුළුවන්. මොකද exchange ගොඩකම මේක දැන් upcoming listing කියලා දාලා තියෙනවා. ඉතින් ඔයාලා Telegram වැඩි වශයෙන් පාවිච්චි කරන කෙනෙක් නම් අවුරුදු ගාණකින් නම් ඔයාලට ලොකු point ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා Telegram එක පරණ වෙන්න තමයි ඔයාලට ලැබෙන coin ප්‍රමාණය dots කියන coin ප්‍රමාණය තියෙන්නේ වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අවුරුදු 5 6ක් පරණයි නම් ඔයාගේ Telegram account එක ඔයාලට ලොකු points ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේවා අරගෙන තියාගන්න. ඉතින් මේ වගේ airdrop project වල ඉතින් ඔයාලට commission එකක් අනිවාර්යෙන් ලබා ගන්න පුළුවන් වෙයි. ඒ නිසා මේවා miss කරගන්න නැතුව කරලා තියාගන්න. ඉතින් ඔයාටත් මෙන්න මේ dots කියන bot හරහා මේ ලැබෙන coins ප්‍රමාණය
ප්‍රමාණය ඔයාලගේ ටෙලිග්‍රෑම් එකෙන් අරගෙන තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මේක එක්ස්චේන්ජ් කරගන්න අවස්ථාව දුන්නොත් එහෙම ඉස්සරහදි මේක එක්ස්චේන්ජ් කරගෙන Bybit, Binance වල මේක ලිස්ට් කරොත් එහෙම අපිට ලොකු ගාණක් ගන්න පුළුවන් වෙයි. ඉතින් කොයින් එක අපිට විද්‍රෝ කරන්න කවද දෙන්නේ කියන්නේ අපි දන්නේ නැහැ. ඉතින් මේක තමයි අප්කමින් තත්ත්වෙනේ තියෙන්නේ. ඒ නිසා දැම්ම ඉතින් ඔයාලා ටග් ගාලා මේ කොයින්ස් ටික අරගෙන තියාගන්න. ඉතින් කරන්න ලොකු දෙයක් නැහැ මේකේ මේ විදිහට කොයින්ස් ටික අරගෙන තියාගන්න තමයි තියෙන්නේ. ඊට අමතරව මෙන්න මෙතන ලීඩර් බෝඩ් එකක් තියෙනවා. ලීඩර් බෝඩ් එක ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙදි කොච්චර කට්ටිය මේ ඩොජ්ස් කියන කොයින් එක earn කරලා තියෙනවද කියලා. ඉතින් මේ ඉන්නේ top member. ඉතින් ඔයාලට පේනවා තියා කොච්චර මේ වෙදි earn කරලා තියෙනවද කියලා. ඉතින් මෙන්න මේ වගේ ඔයාටත් පුළුවන් මේ කොයින්ස් අරගෙන තියාගන්න. එතකොට ඔයාලටත් පුළුවන් මේක එක්ස්චේන්ජ් කරගන්න අවස්ථාව දුනොත් එක්ස්චේන්ජ් කරගන්න. ඉතින් මේකේ තව ඔයාලට මේකේ කොයින්ස් වැඩි කරගන්න පුළුවන් මෙන්න මේ ෆ්‍රෙන්ඩ්ස් ඔප්ෂන් එකට ඇවිල්ලා මෙන්න මෙතන ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියලා තිනවා මේක උඩ ටච් කළා. ඔයාලට පුළුවන් සෝෂල් මීඩියා වල මේක ෂෙයා කරන්න. ඉතින් ඒ විදිහට රෙෆර් ලින්ක් එක ෂෙයා කරලා ඔයාලට පුළුවන් මේ ඩොජ්ස් කියන කොයින් එක වැඩි කරගන්න. ඉතින් කැමති අය වන්න මෙන්න මේ කොයින් එක අරගෙන තියාගන්න. ඉතින් ඉස්සරහදි මේක එක්ස්චේන්ජ් කරගන්න අවස්ථාව දුන්නොත් මේක ලිස්ට් වුණොත් මම අනිවාර්යෙන්ම ඔයාලට අප්ඩේට් වීඩියෝ එකක් අරන් එනවා. එනිසා channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් ඔන්න Telegram තියෙන අය Telegram account පරණ අයට ලොකු පොයින්ට්ස් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේක Telegram එක හරහා කරන්න තියෙන වැඩක්. ඉතින් Telegram එක හරහා හරිම ලේසියෙන් මේ වැඩේ කරන්න පුළුවන්. මම කියලා දීපු විදිහට ස්ටෙප් එක follow කරලා ඔයාලත් මේ කොයින්ස් ටික අරගෙන තියාගන්න. එතකොට කිසි ප්‍රශ්න නැතුව අපිට පුංචි මුදලක් ලබා ගන්න chance එකක් ආවත් ඒ මුදල අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ ආඩෝප් එක හැමෝම කම්ප්ලීට් කරලා තියාවි කියලා. ඉතින් ඔන්න අවුරුදු 5කට වැඩිය පරණ Telegram account එකක් ඔයාලට තියෙනවා නම් ඔයාලට ලැබෙන coins ප්‍රමාණය වැඩි. මේ coins එකතු කරලා තියාගන්න ඉස්සරහදි මේවා ගන්න පුළුවන් chance කාවට පස්සේ update video එකක් මම අරන් එන්නම්. ඒ නිසා channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න. ඉතින් මේ වගේ දේවල් miss කරගන්න එපා. මේවා හරහා අපිට අනිවාර්යයෙන්ම පුංචි මුදලක් අපේ අතට ලබා ගන්න පුළුවන්. කිසිම ආයෝජනයක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මහා ලොකු කාලයක් වැය වෙන්නේත් නැහැ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලත් මේ කොයින්ස් ටික අරගෙන තියාගන්න. ඉස්සරහදි මේක ලිස්ට් කරනවා මම අප්ඩේට් වීඩියෝ අනිවාර්යයෙන්ම ගේනවා. ඒ වගේම අපේ ගෲප් වලට ජොයින් වෙලා ඉන්න කියලා මතක් කරනවා. ඉතින් වීඩියෝ කොහොමද නම් මේක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. එයාලටත් පරණ Telegram account එකක් තියෙනවා නම් මේකෙන් ලොකු කොයින්ස් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. වීඩියෝ කොහොමද නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න වගේම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න subscribe කරන්න. එතකොට ඉස්සරහටත් මේ වගේ videos බලන්න පුළුවන්. එහෙනම් ඉතින් තව දවසක අලුත් Money content එකකින් හම්බ. එතකල් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.